මහිතවත් සොයුරියනි සිකුරාදා දිනය අපිට වැදගත් වෙන්නේ ඇයි? සිකුරාදා දිනේ ගත්තනම් හුඟක් මුස්ලිම් වරුන් එදින නැමදුම් පළ වෙත පියමංකර එහි වන්දනාවන් වල නිරත වීමට ගොඩාක් ප්‍රිය කරන දවසක්. ඒ දවස අපිට වැදගත් වෙන්නේ කුමන කාරණාවක් හින්දාද යන කරුණ පිළිබඳව නබි නායක මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා පැවසූ පුවතක් මුස්ලිම් ග්‍රන්ථයේ වාර්තා වෙනවා. ඒ පිළිබඳව අබූ හුරෛරා රදියල්ලාහු අන්හු තුමා මෙලෙස වාර්තා කරයි නබි තුමා පැවසූ බව. එනම් ඛෛරු යෞමින් තලඅත් අලයිහි ශම්ස් ඛෛරු යෞමින් තලඅත් අලයිහි ශම්ස් යෞමුල් ජුම්අති ෆීහි خلق آدم وفيه أدخل الجنة وفيه أخرج منها. ඊ타මත්ම ශ්‍රේෂ්ඨ දිනය සිකුරාදා දිනය වන්නේ මන්දයත් එදින තමයි ආදම් අලයිහිස්සලාම් තුමා මවනු ලැබුවේ. ඒ වගේම එදින තමයි ස්වර්ගයට ඇතුල් කරනු ලැබුවේ. ඒ වගේම තමයි එදින තමයි එයින් පිටමන් කරනු ලැබුවේ.